හොඳයි. මම කැමති ඔබලාට යම් කිසි උදව්වක් කරන්න මේ ස්වභාවික ෂැම්පූ වර්ගයක්, ස්වභාවික කන්ඩිෂන් වර්ගයක් ගැන කියලා දෙන්න. එතකොට ස්වභාවික ෂැම්පූ වර්ගයක් කිව්වම අපි දන්නවා ගොඩක් තියෙනවා. නමුත් මම පොඩි සරලම කියන්නම්. වියලි ෂැම්පූ එකක් ඉස්සෙල්ලා. ඒ කියන්නේ මම කියන මේ වියලි ෂැම්පූ එක සකස් කරලා බෝතලයක අසුරලා තියාගත්තම ඔබලාට පුළුවන් නෑමට විනාඩි පැය දෙකකට විතර කලින් ඒක වතුරේකට දාලා මේ සැඳි දෙකක් පෙගෙන්න තියලා නාන අවස්ථාවේදී ඒක පෙරලා අරගෙන හිසට දාන්න මේ විදිහට කරන්න. වියලි ෂැම්පූ උළුහාල් ග්‍රෑම් 300යි දෙහි හෝ ලෙමන් ලෙලි. අපිට පුළුවන් ලෙමන් නම් ගොඩක් හොඳයි. නමුත් දෙහි හරි කමක් නෑ. අපිට මේක වේලලා කුඩු කරගන්න පුළුවන් ගෙදර. ගෙදරදී කුඩු කරලා අර උළුහාල් සමග මිශ්‍ර කරලා බෝතලයක දාලා තියලා වතුර කෝප එකකට මේ සැඳි දෙකක් දාන්න ඕනේ. දාලා පැය දෙකක් පෙගෙන්න තියන්න. නෑමට පැය දෙකකට පෙගෙන්න තියලා අවශ්‍ය වෙලාවට ඒක අරගෙන හිසට දාලා ඔයාලට පුළුවන් මේ ෂැම්පූ එක පාවිච්චි කරන්න. ඒ වගේම කොහොඹ කොළ මේ වෙනත් එකක්. කොහොඹ කොළ චූර්ණයේ ග්‍රෑම් 100යි, කඩල පිටි ග්‍රෑම් 100යි, සුදු හඳුන් ග්‍රෑම් 100යි, සුදු හඳුන් කුඩු සියක්කා ඒක අපිට පුළුවන් අරගෙන කුඩු කරගන්න ග්‍රෑම් 100යි. වර්ග හතරම එකට මිශ්‍ර කරලා බෝතලයක අසුරලා තියාගන්න. නෑමට පැය දෙකකට කලින් අඬු කෝප් එකට මේ සැඳි දෙකක් දාලා පෙඟෙන්න තියලා ඔබලට අර කලින් එක වගේ පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ද්‍රව ෂැම්පූ එකක් හදා ගන්න පුළුවන්. නෙල්ලි ග්‍රෑම් 100යි, සියක්කා ග්‍රෑම් 100යි. ඒක ඔයගලන්ට පුළුවන් වතුර කෝප 8-4ට හිඳලා අවශ්‍ය වෙලාවට ඒක නිවුනට පස්සේ දෙහි ඉස්ම දාලා නෑමට නාන අවස්ථාවේදී පාවිච්චි කරන්න. ඒ වගේම මම කැමති මේ කන්ඩිෂනර් එකක් ගැන කියන්නේ ස්වභාවික කන්ඩිෂනර් එකක්. ගොඩක් අය මේකට කැමති වෙයි. ඒකට ගන්න තියෙන අලිගැට peer ගෙඩි 2යි, බිත්තර සුදු මද 2යි. සාමාන්‍ය අලිගැට peer ගෙඩියක් ගන්න, බිත්තර සුදු මද 2ක්. අරගෙන මේක මිශ්‍ර කරලා විනාඩි 30කට පසුව ඔබට පුළුවන් මද උණුසුම් අතරින් හිස සෝදන්න. එහෙම සෝදලා හිසකේ සකස් කරලා බලන්න. ඊටාම ප්‍රියමනාප ගතියක් හැදෙනවා. ඒ වගේම කිසිම අතුවාදයක් ඔබට හැදෙන්නේ නැහැ.